ආයුෂ බොහෝ වේවා ඔයාලා හැමෝටම. අදත් ඔයාලා හැමෝම පිළිගන්නවා අපේ නාලිකාවට. අද අපි බලන්න යන්නේ මේ සතියේ ගොවිසෙත ලොතරැයි පතේ දිනුම් වැදීමට ගැලපෙයි කියලා හිතෙන ලකි නම්බර්ස් ටිකක් ගැනයි. වීඩියෝ එක පටන් ගන්න කලින් පොඩි දෙයක් කියන්න ඕන. මේ නම්බර්ස් 100%ක්ම විනින් නම්බර්ස් නෙවෙයි. මේක අපි ගෙස් කරලා ඔයාලට කියන නම්බර්ස් ටිකක්. ඒ නිසා සල්ලි වියදම් කරනකොට ඔයාලා පරිස්සමෙන් වියදම් කරන්න. හොඳයි, ඉතින් අපි කලින් ප්‍රතිඵල ටිකකුත් බලලා මේ සතියේ ගොවිසෙත ලොතරැයි පතට එන්න පුළුවන් කියලා හිතෙන අනුමාන කරන අංක ටිකක් අපි තෝරලා තියෙනවා. ඉතින් මෙන්න මේ අංක තමයි මේ සතියේ එන්න පුළුවන් කියලා හිතෙන අපි අනුමාන කරන අංක ටික. ජයග්‍රාහී අංක 8, අංක 17, අංක 29, අංක 64 සහ ජයග්‍රාහී ඉංග්‍රීසි අකුර G අකුර එන්න පුළුවන් කියලා අපි අනුමාන කරනවා. ඔන්න ඉතින් අපි අනුමාන කරපු අංක ටිකෙන් එක අංකයක් හරි තියෙන ටිකට් එකක් අරගෙන ඔයාලත් බලන්න ජයග්‍රාහී වාසනාව ඔයාලට තියෙයිද කියලා. ඉතින් මේ සතියේ ගොවිසෙත ලොතරැයි පතට මේ නම්බර්ස් වලින් එකක් හරි ඇවිල්ලා තියුණොත් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යයෙන්ම අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වීඩියෝ ඔයාලට දිගටම අවශ්‍ය නම්, දිගටම බලන්න කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම් හැම දෙනාටම ජයග්‍රාහී සතියක් වේවා.